මොකද ඔය තමුසේ මෙහෙට ආපු දවසේ ඉඳන් හුල්ල හුල්ල අඬන්නේ? තමුසේ මාව රැවට්ටුවා. තමුසේ මාව විතරක් නෙමෙයි අපේ අම්මයි තාත්තයිත් රැවට්ටුවා. තමුසේ අම්මයි තාත්තයි නෙමෙයි අපේ මුළු පරම්පරාවම රැවට්ටුවා. ඈ? මම කවදාද හලෝ තමුසේලාගේ පරම්පරාව රැවට්ටුවේ? ඇයි තමුසේ මාව බලන්න ගිය දවසේ කිව්වේ තමුසේට තමන්ගේම කියලා බීම කම්පැනියක් තියෙනවා කියලා? ඉතින් මම කිව්වේ ඇත්තනේ ඔයි. අධික මිලට විදේශීය බීම වර්ග මිලදී ගන්න අතේ සතේ නැති දුගී දුප්පත් ජනතාව වෙනුවෙන් බීම නිෂ්පාදනය කරන මේක මගේම දේශීය බීම කම්පැනියක්. බීම කම්පැනි මෙව්ව මොන බීමද ඔයි? අනේ මේ මගුලක් කියවන්න නැතුව ඔන්න ඔය ග්‍රොසරි කවර ටික මෙහාට ගනි. ඉඳා 100 පැකට් ගහලා කස්ටමර්ස්ලාට දෙන්න ඕන පොලිසියෙන් පනින්න කලින්. වයි මමයි දන්න බීම.